වසර 7ක් පුරාවට පැවැත්වගෙන එන දිනේෂ් අනුද්‍රි ආදර කතාවේ ලබන අවුරුද්ද විවාහයකින් කෙළවර වෙයි කියලා තමයි හැමෝම කියන්නේ. හැමදාම මේ වගේ වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අද අරගෙන ආවේ අවුරුදු 7ක් පරණ දිනේෂ් අනුද්‍රි ආදර කතාවේ ඒ දෙන්නා නත්තල සමරපු විදිහේ ආදරණීය මොහොතවල් කිහිපයක්. මෙයාලගේ මංගල දිනේ විස්තර, ලබන අවුරුද්දේ ගන්න ඉන්න වෙඩින් එකට ඒගොල්ලෝ ලෑස්ති වෙන විස්තර අපේ channel එකෙන් අපි අරගෙන එන්නම්. අපේ channel එක subscribe කරලා තියාගන්න.